අද මම ඔයාලට අරන් ආවේ ජපන් රැකියා ගැන විස්තර. මෙහිදී මම සඳහන් කරලා තියෙනවා රැකියාව සහ අදාළ වැටුප් සම්බන්ධයෙන් විස්තර, ඒ වගේම කොන්ට්‍රැක්ට් කාලය, ඒ වගේම එක්ස්පීරියන්ස් මොනවාද තියෙන්න ඕනේ, අදාළ ඒජන්සිය මොකක්ද කියන එක ඔයගලන්ට මෙතන මම විස්තර සපයන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙතනදී මේ ලේබර් කියන කම්කරු කියන ජොබ් එකක් සඳහා වැටුප 2,93,300ක් විදිහට සඳහන් කරලා තිබ්බා. ඒ වගේම වේකන්සි එක දාලා තිබ්බේ ශ්‍රී ලංකා ෆොරින් එම්ප්ලොයිමන්ට් ඒජන්සි එක විසින්. ඉතින් මෙතනදී ක්වොලිෆිකේෂන් විදිහට ජපන් ලැන්ග්වේජ් එක තියෙන්න ඕන කියලා එයාලා සඳහන් කරලා තිබ්බා. ඒ වගේම තවත් විස්තර ඔයගලන්ට මෙතනදී මම සඳහන් කරලා තියෙනවා, බලා ගන්න පුළුවන්. ඒ වගේම පේන්ට් ඔටෝ කියන සෙක්ෂන් එකේ ග්‍රීන් වේ ඒජන්සි එකේ තමයි මේ විස්තර සඳහන් කරලා තිබ්බේ. සැලරි එක විදිහට සඳහන් කරලා තිබ්බා 3,57,800ක්. යෙන් වලින් තමයි සඳහන් කරලා තිබ්බේ. මම මේක කන්වර්ට් කරලා ඔයගලන්ට ශ්‍රී ලංකන් රුපීස් වලින් මෙතන සඳහන් කරලා තියෙනවා. එක්ස්පීරියන්ස් එකක් එකේ දාලා තිබ්බා, අවුරුදු 5ක එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕනේ කියලා. ඒ වගේම හවුස් කීපර් කියන ජොබ් එකේ ශ්‍රී ලංකා ෆොරින් එම්ප්ලොයිමන්ට් ඒජන්සි එකේ තමයි මේක සඳහන් කරලා තිබ්බේ. මේ වේකන්සි එක ඒගොල්ලෝ දාලා තිබ්බේ. එක්ස්පීරියන්ස් එක අවුරුදු 2ක් සහ ජපන් ලැන්ග්වේජ් එක SLPFE ට්‍රේනින් එක ක්වොලිෆිකේෂන් විදිහට සඳහන් කරලා තිබ්බා සුදුසුකම් වශයෙන්. අනිත් සියලු විස්තර, ඒ වගේම සැලරි එක 3,22,000ක් කියලා තමයි සඳහන් කරලා තිබ්බේ. කොන්ට්‍රැක්ට් පීරියඩ් එක අවුරුදු 2ක් වශයෙන් තමයි සඳහන් කරලා තිබ්බේ. ඒ වගේම හෙල්පර් ඇග්‍රිකල්චර් ගොවිතැන් කටයුතු සඳහා, ඒ කියන්නේ වගාවන් සඳහා අත්උදව්කාරයෙක් විදිහට යනවා නම් යූරෝ ස්ටාර් ෆොරින් එම්ප්ලොයිමන්ට් ඒජන්සි එකේ සඳහන් කරලා තිබ්බා මෙන්න මේ වේකන්සි එක. මේකේ සැලරි එක විදිහට සඳහන් කරලා තිබ්බේ 3,57,800ක් විදිහට. ඒ වගේම ක්වොලිෆිකේෂන් විදිහටත් ඉල්ලලා තිබ්බා ඒ අදාළ ඉන්ඩස්ට්‍රි එකේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් ගොඩක් හොඳයි කියලා. ඒ වගේම රෙස්ටොරන්ට් එකක අත්උදව්කාරයෙක් විදිහට යනවා නම් ඒකත් යූරෝ ස්ටාර් ෆොරින් එම්ප්ලොයිමන්ට් ඒජන්සි එකේ තමයි මේ වේකන්සි එක දාලා තිබ්බේ යාලා. සැලරි එක 3,57,800ක් විදිහට තමයි සඳහන් කරලා තිබ්බේ. ඒ වගේම මේ අදාළ ශාස්ත්‍රයේ රැකියාවක් කරලා ඔයගලන්ට පළපුරුද්දක් තියෙනවා නම් ඒකත් බොහොම වැදගත් කියන එක තමයි ඔවුන් සඳහන් කරලා තිබ්බේ. ජපන් භාෂාව දැන සිටීම අනිවාර්යයි. කොන්ට්‍රැක්ට් පීරියඩ් එක අවුරුදු 2ක් ලෙසත් වෛද්‍ය පහසුකම් සහ නැවත පැමිණීමට ටිකට් එක නොමිලේ ඔවුන් විසින් ලබා දෙනවා. ඒ වගේම අපි ඊළඟට බැලුවොත් එහෙම ඔටෝමොබයිල් රිපෙයාර් සහ මේන්ටෙනන්ස් හෙල්පර් කියන ජොබ් එක සඳහා යූරෝ ස්ටාර් ෆොරින් එම්ප්ලොයිමන්ට් ඒජන්සි එකේ වේකන්සි එකක් දාලා තිබ්බා. එතනදිත් රැකියාවේ වැටුප විදිහට සඳහන් කරලා තිබ්බේ 3,57,800යි. ඒ වගේම අදාළ ශාස්ත්‍රයේ හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕනේ. ඒ වගේම ජපන් භාෂාව දැන සිටීම ඉතාම වැදගත් කියන කාරණාව තමයි උන් සඳහන් කරලා තිබ්බේ. මීළඟට බිල්ඩින් ක්ලීනින් හෙල්පර් කියන ජොබ් එක ගොඩනැගිලි පිරිසිදු කිරීම සඳහා අත්උදව්කාරයෙක් විදිහට ජපන් රටට රැකියාවකට යනවා නම් ඔයගලන්ට වැටුප වශයෙන් 3,57,800ක් හම්බෙනවා. ඒ වගේම එක්ස්පීරියන්ස් එක ඔයගලන්ට වැදගත් වෙනවා. මෙතනදී ඔයගොල්ලෝ මේ සම්බන්ධයෙන් ඔයගොල්ලෝ මෙහෙදී රැකියාවක් කරලා තියෙනවා නම් ඒ සම්බන්ධයෙන් පළපුරුද්දක් තියෙනවා නම් ඒ වගේම ජපන් භාෂාව දැන සිටීම, අන්න ඒ වගේ දේවල් ගොඩක් මෙහෙදී වැදගත් වෙනවා. ඉතින් කොන්ට්‍රැක්ට් කාලය ගොඩක් වෙලාවට හැම රැකියාවකම වගේ අවුරුදු 2ක් තමයි සඳහන් කරලා තිබ්බේ. ෆැක්ටරි හෙල්පර් ඉන්ඩස්ට්‍රියල් යූරෝ ස්ටාර් ෆොරින් එම්ප්ලොයිමන්ට් ඒජන්සි එකේ තමයි මේ වේකන්සි එක තිබ්බේ. ඒ වගේම වැටුප වශයෙන් 3,57,800ක් තමයි සඳහන් කරලා තිබ්බේ. මේ ශාස්ත්‍රයේ ඔයගොල්ලෝ රැකියාවක් කරලා ඒ සම්බන්ධයෙන් පළපුරුද්ද සහ ජපන් භාෂාව දැන සිටීම, ඒ වගේම කොන්ට්‍රැක්ට් පීරියඩ් එක අවුරුදු 2ක් වශයෙන් උත් මේ ගොඩක් රැකියාවල ආහාර පාන ලබා දීම කරන්නේ නැහැ. නමුත් වෛද්‍ය පහසුකම් සහ නැවත පැමිණීමට ටිකට් එක නොමිලේම ලබා දෙන බව තමයි සඳහන් කරලා තිබ්බේ. මීළඟට අපි බැලුවොත් හෙල්පර් කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එකේ ගොඩනැගිලි ඉදිකිරීම් අංශයේ අත්උදව්කාරයෙක් විදිහට රැකියාවට යනවා නම්
ජපන් රටට ඔයගලන්ට සැලරි එක 3,57,800ක් විදිහට තමයි සටහන් කරලා තිබ්බේ. යූරෝස්ටාර් ෆොරින් එම්ප්ලොයිමන්ට් ඒජන්සි එකේ මෙන්න මේ වේකන්සි එක දාලා තිබ්බා. ඒ වගේම මෙහිදීත් ඔයගලන්ට මේ අදාළ ශාස්ත්‍රීය රැකියාවක් කරලා ඒ පළපුරුද්ද සහ ජපන් භාෂාව දැන සිටීම බොහොම වැදගත්. මම මේ ඔයාලට ගෙනාවු තොරතුරු අදාළ ඒජන්සි විසින්ම තමයි තොරතුරු සපයා තිබ්බේ විදේශ සේවා නියුක්තිකාර්යාංශයේ වෙබ් පිටුවට. මම හිතනවා අද මම මේ ගෙනාපු තොරතුරු ඔයගලන්ට බෙහෙවින් වැදගත් වන්නට ඇතයි කියා. මේ වගේම තවත් රටවල් වල තියෙන රැකියා සම්බන්ධයෙන් විස්තර ඉදිරියේදී ගෙන ඒමට බලාපොරොත්තු වෙනවා. අපිත් සමග රැඳී සිටින්න. මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම like කරලා තවත් මොන හරි දැනගන්න අවශ්‍ය නම් comment කරන්නත් අමතක කරන්න එපා.